සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් anyone can learn නාලිකාවෙන් ඔයාලා හමු වෙන මම SAT බණ්ඩාර. අද මම 10 ශ්‍රේණියේ 7 වෙනි ඒකකයට අයිති මූලද්‍රව්‍ය හා සංයෝග ප්‍රමාණනී කියන මාතෘකාව යටතේ ඔයාලට රසායන විද්‍යා පාඩමක් අරගෙන ආවිල්ලා තියෙනවා. ඔයාලා මාත් එක්ක පාඩම අවසන් වෙනකන් රැඳී සිටියොත් ඔයාලට මෙම ඒකකයෙන් එන ඕනෑම ගැටලුවකට පහසුවෙන් පිළිතුරු සැපයීමට අවස්ථාව ලැබේ. හොඳයි. අපි එහෙනම් වැඩේ පටන් ගමු. මම ඉස්සෙල්ලාම පටන් ගන්නවා සාපේක්ෂ පරමාණුක ස්කන්ධය කියන්නේ මොකක්ද කියන එක ගැන කතා කරමු. අපි බලමු. මොකක්ද සාපේක්ෂ පරමාණුක ස්කන්ධය කියන්නේ? පරමාණුක ස්කන්ධය මැනීමට ඉස්සෙල්ලා අපි කතා කරමුකෝ පදාර්ථයේ ස්කන්ධය ගැන. පදාර්ථයක ස්කන්ධය මැනීම සඳහා දැනට සම්මත කරගෙන තියෙන ඒකකයේ ග්‍රෑම් කියලා අපි හඳුන්වනවා. එතකොට අපි ග්‍රෑම් පරිමාණය ඒකක පරිවර්තනය කිරීමකට ලක් කරනවා. විශාල දේවල් මනින්න ඕනි වුණාම කිලෝග්‍රෑම් කියන ඒකකය, එහෙම නැත්නම් ටොන්, මෙට්‍රික් ටොන් කියන ඒකක භාවිතා කරනවා. ඊට වඩා කුඩා ඒකක මනින්න ඕනි වුණොත් අපි ගන්නවා මිලිග්‍රෑම්. ඊට වඩා කුඩා ඒවා මනින්න ඕන වුණාම මොකද කරන්නේ? මේ ඒකකය කුඩා කැබලි වලට වෙන් කරනවා. එහෙම වෙන් කරගෙන ගියාම බලන්න මේකේ කොච්චර ප්‍රමාණයකින් වෙන් කරලා තියෙනවද? ඇමරිකානු ක්‍රමයට බැලුවොත් එහෙම ඒකක දහස්, මිලියන, බිලියන, ට්‍රිලියන, ක්වැඩ්‍රිලියන් සහ ක්වින්ටිලියන් කියන ප්‍රමාණයකට දක්වා මේක බෙදලා තියෙනවා. ඒ කියන්නේ 1.18කින් බෙදනවා ග්‍රෑම් එක. එතකොට ලැබෙන ඒකකයේ හඳුන්වනවා ඇටෝග්‍රෑම් එකක් කියලා. බලන්න ඒක කොච්චර කුඩාද. පරමාණු ගැනනේ අපි බලන්න යන්නේ. හයිඩ්‍රජන් පරමාණුක ස්කන්ධයේ ග්‍රෑම් වලට සාපේක්ෂව ගත්තාම ලැබෙනවලු වගයක් 1.67 වැඩි කිරීම 10 වෙනි බලයක් ග්‍රෑම් කියලා ලැබෙනවලු. ඒ කියන්නේ 1674 බෙදන්න ඕනේ මෙන්න මේ කියන ඉලක්කම් ප්‍රමාණයක් තියෙන සංඛ්‍යාව. එතකොට ලැබෙන අගය ග්‍රෑම් එකක් මෙන්න මෙච්චර සංඛ්‍යාවකට බෙදලා ඒකෙන් 1674ක් ගත්තාම ඒකලු හයිඩ්‍රජන් පරමාණුක ස්කන්ධය. හරි. එතකොට අටෝග්‍රෑම් එකකට සාපේක්ෂව අපි මේක බලනවා. එහෙමනම් කොහොමද කරන්නේ අපි? හයිඩ්‍රජන් පරමාණුයේ ස්කන්ධය අරගෙන ඒක බෙදෙනවා ඇටෝග්‍රෑම් එකකින්. එතකොට අපිට ලැබෙනවා අගය ඒකත් මිලියනයකින් පංගුවක් වෙනවා. හයිඩ්‍රජන් පරමාණුක ස්කන්ධයේ මනින්ද යොදා ගන්න ඒකකයම අටෝග්‍රෑමී කියන ඒකකය ගත්තොත් ඒක මිලියනයකට කඩලා ඒකෙන් තමයි ගන්න වෙන්නේ. ඒකෙන් එකක ප්‍රමාණයක්. එහෙනම් මේ අටෝග්‍රෑමී කියන ඒකකයත් අපිට ග්‍රෑම් ඒකකයේ විදිහට පරමාණු වල ස්කන්ධය මැනීම සඳහා යොදා ගන්න බෑ. ඒකින්ද විද්‍යාඥයෝ කල්පනා කරා මොකද්ද දැන් කරන්නේ කියලා. ඒ කට්ටිය යොදාගත්තා හොඳම ඒකකයේ තමයි පරමාණුක ස්කන්ධය සඳහා දායක වන ප්‍රෝටෝනයක් හෝ ඒකේ ස්කන්ධයට සමාන නියුට්‍රෝනයක ස්කන්ධය යොදා ගන්න එක හොඳයි කියලා. හරි. දැන් ඊට පස්සේ මොකද කරේ? පරමාණුක ක්‍රමාංකයේ 1 වෙන මූලද්‍රව්‍ය විද්‍යාඥයෝ තෝරගත්තා ඉස්සෙල්ලා මුල් කාලයේදී පරමාණු වල ස්කන්ධය මැනීම සඳහා භාවිතා කරන ඒකකයේ විදිහට. එතකොට ඒතනදී හයිඩ්‍රජන් පරමාණුව තමයි පරමාණු ක්‍රමාංකය 1 වෙන්නේ. ඒකේ ස්කන්ධ ක්‍රමාංකය 1යි කියලා යොදාගන්න. නමුත් පස්සේ කාලෙකදී විද්‍යාඥයන්ට තේරුණා හයිඩ්‍රජන් පරමාණු විශාල සාම්පල් එකක් ගත්තා. ඒක තුල අන්තර්ගත වෙනවා කියලා න්‍යෂ්ටිය තුල නියුට්‍රෝන එකක් තියෙන හයිඩ්‍රජන් පරමාණු සහ න්‍යෂ්ටිය තුල නියුට්‍රෝන දෙකක් අන්තර්ගත හයිඩ්‍රජන් පරමාණු. එතකොට මොකද්ද වෙන්නේ? අර එකම පරමාණුක ක්‍රමාංකයේ තියෙන හයිඩ්‍රජන් පරමාණු වල ස්කන්ධ වෙනස් පරමාණු ආකාර 3ක් හම්බුණා.
රෝටියම්, ඩියුටීරියම්, ට්‍රිටියම් කියලා නම් කරා ඒ පරමාණු තුන. එතකොට මේක සාර්ථක වෙලා නැහැ. දැන් ඊට පස්සේ විද්‍යාඥයෝ මොකද කරේ? දැන් බැලුවා මේක යොදා ගන්න බෑ. කලින් නම් යොදාගත්තේ හයිඩ්‍රජන් කියන එකනේ. මේක විතරක් තිබ්බනම් හයිඩ්‍රජන් පරමාණු වල සාම්පලයක සාර්ථකම ක්‍රමයක් වෙන්න තිබ්බා. නමුත් දැන් ඩියුටීරියම් සහ ට්‍රිටියම් හම්බුන නිසා මොකද වුනේ? මේක අසාර්ථක වුණා. එහෙනම් විද්‍යාඥයෝ බැලුවා සුලභව හොයාගන්න පුළුවන් ඒ වගේම සමස්ථානික නොමැති. එහෙම නැත්නම් සමස්ථානික අවම ප්‍රමාණයක් තියෙන මූලද්‍රව්‍ය මොනවද කියලා. එහෙම හොයාගෙන යනකොට බලන්න දැන් මෙතන අපි උදාහරණ දෙකක් දීලා තියෙනවා. සිලිකන්. සිලිකන් වල සමස්ථානික ආකාර 3ක් තියෙනවා. ඒකෙන් එකක් තියෙනවා 92.23ක් තියෙනවලු සාම්පල් එකක් ගත්තොත්. ඒ වගේම සිලිකන් 1429 කියන සමස්ථානිකය තියෙනවලු එම සාම්පල් එක තුල 4.6. සිලිකන් වලම 1430 කියන සමස්ථානිකය. ඒකෙන් අර සාම්පල් එක තුල අන්තර්ගත වෙනවලු 3.1ක් විතර. එතකොට මේක යොදා ගන්න බෑ අපිට පරමාණුක ස්කන්ධ ඒකකයේ නිර්මාණය කිරීම සඳහා. අයි සමස්ථානික වර්ග 3ක් අන්තර්ගත වෙනවනේ. එහෙනම් හයිඩ්‍රජන් වලට වෙච්ච දේම තමයි දැන් සිලිකන් වලටත් වෙන්නේ. ඊගාවට බලන්න සල්ෆර්. සල්ෆර් වල 1632 සමස්ථානිකයෙන් 95යි සාම්පල් එකක් තුල තියෙන්නේ. එතකොට ඊට අමතරව 1633 කියන ආකාරයත් 1634 කියන ආකාරයත් 1636 කියන ආකාරයත් මේ සාම්පලය තුල අන්තර්ගත වෙන නිසා ඕක යොදා ගන්න බෑ කියලා තීරණය. ඔහොම බලාගෙන යනකොට විද්‍යාඥයන්ට හමු වුණා කාබන් කියන මූලද්‍රව්‍ය. කාබන් කියන මූලද්‍රව්‍ය හමු වුණා. ඒක සමස්ථානික ගණනය කරලා බලනකොට සාම්පලයක් ගත්තොත් ඒ සාම්පලය තුල කාබන් 612 කියන සමස්ථානිකය 99.0 ගාණක් තියෙනවා. ඒ කියන්නේ මේ කාර්ය කිරීම සඳහා සුදුසුම මූලද්‍රව්‍ය විදිහට කාබන් තෝරගත්තා. ඒකිනුත් කාබන් 612 කියන සමස්ථානිකය. ඊගාවට 613 කියලා එකක් තියෙනවා, 614 කියලා එකක් තියෙනවා. ඒවා නොසැලකිය හැකි තරම් කුඩා ප්‍රමාණයක් අර සාම්පලය තුල අන්තර්ගත වෙනවා කියලා කියන්නේ. ඒක නිසා විද්‍යාඥයෝ තීරණය කරා පරමාණුක ස්කන්ධයේ කිරණ තරාදිපඩිය විදිහට කාබන් පරමාණුවෙන් අපි ප්‍රෝටෝනයක් හෝ නියුට්‍රෝනයක් වෙන් කරගමු කියලා. හරි. කොහොමද ඒක වෙන් කරන්නේ? ඒක සඳහා විද්‍යාඥයෝ තෝරගත්තා කාබන් 612 කියන සමස්ථානිකයේ න්‍යෂ්ටියේ ස්කන්ධය. කාබන් වල පරමාණු ක්‍රමාංකය 6යි. ස්කන්ධ ක්‍රමාංකය 12යි. ඒ කියන්නේ කාබන් 612 සමස්ථානිකය තුල ප්‍රෝටෝන 6ක් සහ නියුට්‍රෝන 6ක් අන්තර්ගත වෙනවා. මේකෙන් කෝකක ස්කන්ධය ගත්තත් සමානයිනේ. ඒක නිසා විද්‍යාඥයෝ කරා කාබන් 612 සමස්ථානික පරමාණුවේ ස්කන්ධය අරගෙන මේක 12ට බෙදුවා. එතකොට එකක ස්කන්ධය අපිට ලැබෙනවා. එහෙම ලබා ගත්තාම අපිට ලැබෙනවා අගයක් කාබන් 612 සමස්ථානික පරමාණුවේ ස්කන්ධය ගත්තොත් එහෙම 1.99 වැඩි කිරීම 10^23ක් ග්‍රෑම් වෙනවා. නමුත් ඒක 12න් බෙදන්න ඕනිනේ. එතකොට ඒකම 12න් බෙදපුවාම අගේ විදිහට ලැබෙනවා ප්‍රෝටෝන එක අගේ හෝ නියුට්‍රෝන එක අගේ. ඒ අගය 1.67 වැඩි කිරීම 10^24 වෙනි බලයක් වෙනවා ග්‍රෑම් වලින් ගත්තොත්. දැන් විද්‍යාඥයන්ට පුළුවන් වුණා පරමාණුවකට ස්කන්ධේ මැනීම සඳහා ඒකකයක් නිර්මාණය කරගන්න. ඒ ඒකකය අපි හඳුන්වනවා පරමාණුක ස්කන්ධ ඒකකය. Atomic Mass Unit. AMU කියන සංකේතයනොත් භාවිතා කරනවා. හරි. එහෙම වුණාම මූලද්‍රව්‍යයක සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ගණනය කරන්න පුළුවන් දැන් අපි ඒ අගයන් දන්න නිසා. උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම මෙන්න මේ සමීකරණ භාවිතා කරන්න පුළුවන්. ආකාර දෙකකට මම ඔයාලට කියලා දෙනවා. පළවෙනි ආකාරය යම්කිසි මූලද්‍රව්‍යයක සාපේක්ෂ පරමාණුක ස්කන්ධය එම මූලද්‍රව්‍යයේ එක්
පරමාණුක ස්කන්ධේ බෙදන්න ඕනේ කාබන් 612 සමස්ථානිකයේ 12න් එකක ස්කන්ධේ. මේ 12න් එකක ස්කන්ධය කියන්නේ මොකක්ද? පරමාණුක ස්කන්ධය ඒකකය. එහෙනම් කාබන් 612 සමස්ථානිකයේ 12න් එකක ස්කන්ධය AMU එකක් නම් ඒකේ අගය අපිට ලියන්න පුළුවන් 1.67 වැඩි කිරීම 10^24 ග්‍රෑම් කියලා. හරි. ඕක එක ක්‍රමයක්. අපිට එතකොට සාපේක්ෂ පරමාණුක ස්කන්ධය හොයන්න කාබන් 612 සමස්ථානිකයේ ස්කන්ධය මෙතන දාන්න පුළුවන්. මෙතනට ඒ අපි තෝරාගත්ත මූලද්‍රව්‍ය පරමාණුක ස්කන්ධය භාවිතා කරන්න පුළුවන්. දෙවෙනි ක්‍රමයට ලියනකොට සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සමාන වෙනවා මූලද්‍රව්‍ය පරමාණුක ස්කන්ධය බෙදන්න ඕනේ පරමාණුක ස්කන්ධ ඒකකයෙන්. අපි පළවෙනි උදාහරණයේ විදිහට ඔක්සිජන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ගණනය කරමු. ඔක්සිජන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සමාන වෙනවා ඔක්සිජන් පරමාණුක ස්කන්ධය බෙදන්න ඕනේ අර පරමාණුක ස්කන්ධය මැනීමට යොදා ගන්නා තරාදිපඩියෙන්. මොකද්ද තරාදිපඩිය? කාබන් 612 සමස්ථානික පරමාණුක ස්කන්ධීන් 12න් එකකි. එතකොට අපිට ලියන්න පුළුවන් මේක මේ ආකාරයට. ඔක්සිජන් පරමාණුක ස්කන්ධය විද්‍යාඥයන් විසින් හොයාගෙන තියෙනවා 2.66 වැඩි කිරීම 10^23 ග්‍රෑම් කියලා. එතකොට අපි දන්නවා කාබන් 612 සමස්ථානික පරමාණුක ස්කන්ධය 1.99 වැඩි කිරීම 10^23 ග්‍රෑම්. ඒක අරගෙන ඒ සමස්ථානිකයෙන් 12න් එකක් අපිට ගන්න ඕනේ. එහෙනම් 12න් එකක් ලබා ගැනීම සඳහා අපිට ලියන්න පුළුවන් මේ ආකාරයට. 12න් එක ගුණ කිරීම 1.99 වැඩි කිරීම 10^23ක් කිය. එතකොට භාග සංඛ්‍යාවක් තවත් භාග සංඛ්‍යාවකින් බෙදනකොට අපිට පුළුවන් අර බෙදන්න යොදා ගන්න භාග සංඛ්‍යාවේ හරය මේකේ ඉහළට අරගෙන යන්න. ඊගාවට ඒකකයට ඒකකේ කපන්න පුළුවන්. කැපෙන දේවල් හරය සහ ලවයේ සමාන අගයන් තියෙනවා නම් ඒවා කපා ඉවත් කරන්න පුළුවන්. බලමු කොහොමද ඒක කරන්නේ කියලා. ග්‍රෑම් ඒකකයට ග්‍රෑම් ඒකකයේ කැපුණා. ඊගාවට 10^23ට 10^23 කපන්න පුළුවන්. දැන් මොකද වෙන්නේ? දැන් මෙන්න මේ ඉහළ තියෙන්නේ 2.66 පහළ තියෙනවා එක බෙදීම 12 ගුණ කිරීම 1.99. මේක 12 අපිට ඉහළට අරන් යන්න පුළුවන්. මේ ආකාරයට දක්වලා ඉහළට අරන් යන්න පුළුවන්. එතකොට අපිට ලියන්න පුළුවන් එක 12 ගුණ කිරීම 2.66 බෙදීම 1 ගුණ කිරීම 1.99 කියලා. ඕක සුළු කරලා ගත්තාම අපිට එනවා ආසන්න වශයෙන් 16.02. නමුත් අපි පූර්ණ සංඛ්‍යාවක් විදියට සාපේක්ෂ පරමාණුක ස්කන්ධය කියන්න උත්සාහ කරන්නේ මොකද සාපේක්ෂව ගන්නේ අපි පරමාණුක න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝනයක හෝ නියුට්‍රෝනයක ස්කන්ධයනේ. එහෙනම් නියුට්‍රෝන භාග කැලි තියෙන විදිහක් නැහැ. ඒක නිසා පරමාණුවක් ගත්තොත් ඒකේ න්‍යෂ්ටියේ ප්‍රෝටෝන සහ නියුට්‍රෝන තියෙන පූර්ණ සංඛ්‍යාවලින්. ඒකින්ද අපි සාපේක්ෂ පරමාණුක ස්කන්ධය කියනකොට හැම විටම උත්සාහ කරනවා පූර්ණ සංඛ්‍යාවකින් කියන්නේ. මේක එක පරමාණුවක් ගත්තොත් නම් පූර්ණ සංඛ්‍යාවකින් හරියටම කියන්න පුළුවන්. නමුත් විශාල සාම්පලයක් ගත්තොත් එහෙම ඒකෙදි තමස්ථානික මතුවෙන නිසා මෙතන ගැටලුවක් එනවා. ඒක අපිට O level දක්වා තියෙන විෂය නිර්දේශයේ පළවෙනි මූලද්‍රව්‍යයේ 20 දී එක අවස්ථාවක පමණයි හමු වෙන්නේ. ඒ මොනවටද හමු වෙන්නේ? ක්ලෝරින් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ගැන කතා කරනකොට. ඒක ගැන මම කතා කරලා තියෙනවා පරමාණුක ව්‍යුහය කියලා පාඩමක් මීට කලින් දාලා තිනවා. ඔයාලා ඒක බලලා තිනවා නම් ඔයාලට තේරෙයි සමස්ථානික කියන්නේ මොනවද? මේ සමස්ථානික වලින් ක්ලෝරින් වල ස්කන්ධ ක්‍රමාංකයේ ගොඩනැගුණේ කොහොමද කියන එක මම එතනදී කතා කරලා තියෙනවා. එතකොට ක්ලෝරින් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය අපි කොහොමද සකස් කරන්නේ? ක්ලෝරින් පරමාණුක ස්කන්ධය බෙදන්න ඕනේ AMU එකකින්. එහෙම නැත්නම් පරමාණුක ස්කන්ධ ඒකකකින්. එහෙමත් නැත්නම් කාබන් 612 සමස්ථානිකයේ ස්කන්ධයෙන් 12න් එකකින් බෙදන්න ඕනේ. හරි. එහෙනම් අපි මේක සුළු කරලා බලමු.
ක්ලෝරින් පරමාණුවක ස්කන්ධය. මේක විශාල සාම්පලයක් අරගෙන ඒකේ තියෙන පරමාණු සංඛ්‍යාව මෙච්චරක් කියලා හිතලා ඒකේ මධ්‍යයන් අගයෙන් තමයි ලබාගෙන තියෙන්නේ. එහෙම ලබාගත් අගය විද්‍යාඥයෝ ගණනය කරලා කියලා තියෙනවා 5.9.03 වැඩි කිරීම 10-23ක් ග්‍රෑම් වෙනවා කියලා ක්ලෝරින් පරමාණුවක ස්කන්ධය. එහෙනම් ඒක බෙදන්න ඕනේ පරමාණුක ස්කන්ධ ඒකකයෙන්. ඒ කියන්නේ 1.67 වැඩි කිරීම 10-24 ග්‍රෑම් කියන එකෙන් බෙදන්න ඕනේ. දැන් මෙතනදී සුළු කිරීමේදී බලන්න ඒකකයට ඒකකය අපිට කපා හරින්න පුළුවන්. ඊගාවට දර්ශක නීති වලට අනුව මේක ඉහළට අරගෙන ගියාම 10-24 වෙනි බලය වෙනවා. ඒක ಗುಣ කරන්න තියෙන්නේ 10-23 වෙනි බලයෙන්. එතකොට අපිට ලැබෙනවා මෙතන 10 පළවෙනි බලය. එතකොට 10 පළවෙනි බලය කියන්නේ 10යි. එහෙනම් 10 ගුණ කරන්න ඕනේ 5.9.03. එතකොට අපිට පිළිතුර ලැබෙනවා 59.03. ඒක බෙදන්න ඕනේ 1.67න් බෙදන්න ඕනේ. ඒක බෙදන්න ඕනේ 1.67න්. එතකොට අපිට පිළිතුර විදියට ලැබෙනවා 35.47. මේක ආසන්න දශම 5ට වටයපුවාම අපිට ලැබෙනවා 35.5ක් කියලා. එතකොට මෙහිම වෙන්න හේතුව මේ ක්ලෝරීන් වල ගත්තොත් එහෙම සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 35.5 වෙන්නේ ඒකේ සමස්ථානික සමාන ප්‍රමාණ වලින් සාම්පල් එකක් තුල අන්තර්ගත වෙන නිසා. ඒක හින්දා තමයි අපි ක්ලෝරීන් වලට පමණක් යොදාගන්නේ 35.5ක් කියලා. අනෙක් මූලද්‍රව්‍ය ගත්තොත් අපිට ඒ වගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධ මේ විදිහට ලැබෙනවා. පළවෙනි මූලද්‍රව්‍ය 20 ගත්තොත් බලන්න හයිඩ්‍රජන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 1යි කියලා ගත්තා. නමුත් ඒකේ අපිට හම්බ වෙනවා 2 සහ 3 තියෙනවත් හම්බ වෙනවා. එතනින් එහාට හීලියම් වලින් පස්සේ අපිට මුණ ගැහෙන මූලද්‍රව්‍ය වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය පරමාණුක ක්‍රමාංකයට සාපේක්ෂව දෙගුණයක් හෝ ආසන්න වැඩි සංඛ්‍යාවක් ලැබෙනවා. එතකොට මෙතන තියෙනවා මූලද්‍රව්‍ය 9ක මේ තියෙන්නේ අපිට O level මට්ටමේදී ඉගෙන ගන්න තියෙන මූලද්‍රව්‍ය 20ක සාපේක්ෂ පරමාණුක ස්කන්ධය. බලන්න එතනදී ක්ලෝරීන් වල විතරක් අපිට අර කිව්ව විදිහට සමස්ථානික වල බලපෑම හේතුවෙන් 35.5ක් කියලා ලැබිලා තියෙනවා. අනිත් සෑම එකක්ම පූර්ණ සංඛ්‍යා විදිහට ලැබිලා තියෙනවා. හොඳයි. දැන් අපි බලමු සාපේක්ෂ අණුක ස්කන්ධය කියන්නේ මොකක්ද? සාපේක්ෂ අණුක ස්කන්ධය කියන්නේ අපි තෝරාගත්ත පරමාණුක ස්කන්ධ ඒකකයට සාපේක්ෂව යම් කිසි මූලද්‍රව්‍ය සමග සංයෝජනය වෙලා නිර්මාණය වෙච්ච අණුවක ස්කන්ධය. එතකොට සාපේක්ෂ අණුක ස්කන්ධය සඳහා යොදාගන්නේ අණුවේ ස්කන්ධය බෙදන්න ඕනේ පරමාණුක ස්කන්ධ ඒකකයෙන්. එතකොට පරමාණුක ස්කන්ධ ඒකකේ අපිට ආකාර දෙකකට යොදා ගන්න පුළුවන්. එක්කෝ කාබන් 612 පරමාණු ස්කන්ධය ගුණ කිරීම එක බෙදීම 12 කියලා අරගෙන යොදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් එලිම ඒක සුළු කරලා ලැබෙන පරමාණුක ස්කන්ධ ඒකකේ 1.67 වැඩි කිරීම 10-24 වෙනි බලයයි ග්‍රෑම් කියලා යොදා ගන්නත් පුළුවන්. හරි. දැන් අපි බලමු උදාහරණ කීපයක්. එතකොට ඔයාලට මේක පැහැදිලි වෙයි. ජලයේ සාපේක්ෂ අණුක ස්කන්ධය කියන්නේ කොච්චරක්ද කියලා. අපි සමීකරණය ලියාගත්තොත් කොහොමද ලියාගන්න වෙන්නේ? ජලයේ සාපේක්ෂ අණුක ස්කන්ධය සමාන වෙනවා ජල අණුක ස්කන්ධය බෙදීම කාබන් 612 පරමාණුක ස්කන්ධය ගුණ කිරීම 12න් 1. ඔක පළවෙනි ක්‍රමය. අපි මේ ක්‍රමයට හදමු පළවෙනි ගාන. එතකොට ජල අණුක ස්කන්ධය අපිට ලැබෙනවා 2.999 වැඩි කිරීම 10-23යි ග්‍රෑම් කියලා. එහෙනම් පරමාණුක ස්කන්ධ ඒකකේ ඒකේ අගය අපිට ලැබෙනවා 1 බෙදීම 12ක් ගුණ කිරීම 1.99 ගුණ කිරීම 10-23 වෙනි බලය ග්‍රෑම් කියලා. දැන් ඒකකයට ඒකකේ කැපුවා. ඊගාවට මේ බලය සමාන නිසා ඒකට කපලා දාන්න පුළුවන්. දැන් අපිට මේ 12 කියන එක ඉහළට අරගෙන යන්න පුළුවන්. එතකොට අපිට ලැබෙනවා 12 ගුණ කිරීම 2.99
බෙදන්න ඕනේ 1.9. එතකොට අපිට පිළිතුර විදිහට ආසන්න වශයෙන් 18.03ක් කියලා ලැබෙනවා. ආසන්නයට වටේලා ගත්තාම 18ක් කියලා ලැබෙනවා. හරි. තවත් උදාහරණයක් බලමු. කාබන් ඩයොක්සයිඩ් අණුවක සාපේක්ෂ අණුක ස්කන්ධය. එතකොට කොහොමද ගණනය කරන්නේ? කාබන් ඩයොක්සයිඩ් අණුවක ස්කන්ධය අරගෙන ඒක බෙදන්න ඕනේ පරමාණුක ස්කන්ධ ඒකකයෙන්. අපි නිර්මාණය කරගත්ත පරමාණුක ස්කන්ධ ඒකකයෙන්. ඒක දැන් දෙවනි ක්‍රමයට හදන නිසා කෙලින්ම කාබන් ඩයොක්සයිඩ් අණුවක ස්කන්ධය අපි ලබා ගන්නවා. ඒක 7.3 එක වැඩි කිරීම 10 ඍණ 23ක් ග්‍රෑම් වෙනවා. පරමාණුක ස්කන්ධ ඒකකයේ සුළු කරලා ලබාගත් උත්තරේ තියෙනවා 1.67 වැඩි කිරීම 10 ඍණ 24ක් ග්‍රෑම් කියලා. අපි මේක සුළු කරනවා සුපුරුදු පරිදිම. එතකොට අපිට ලැබෙනවා මෙන්න මේ ආකාරයට. මේකෙන් අපි අර ඉස්සලා කිව්වා වගේම මොකද්ද වෙන්නේ? දර්ශක එකතු වීමක් නිසා මෙතන 10ක් ලැබෙනවා. ඒ 10 මෙතනින් ගුණ කරපුවාම 73.1 බෙදීම 1.67 වෙනවා. ඒක සුළු කරලා ගත්තාම අපිට ආසන්න වශයෙන් 43.772ක් කියලා ලැබෙනවා. මේක ආසන්න පූර්ණ සංඛ්‍යාවට වටේපුවාම 44ක් කියලා ලැබෙනවා. හරි. දැන් අපි බලමු අපිට නිතරම සුළු කිරීමට ලැබෙන අණුක සූත්‍රය ඇසුරින් සාපේක්ෂ අණුක ස්කන්ධය ගණනය කරන ආකාරය. ඒකෙදි අපි ගමු කාබන් ඩයොක්සයිඩ් පරමාණුක ස්කන්ධ ඒකකයට සාපේක්ෂව අපි ගණනය කරලා ලබා ගත්තා 44ක් කියලා. දැන් අපි බලමු එක් පරමාණු වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධ ඒකකයට සාපේක්ෂව දැන් කාබන් ඩයොක්සයිඩ් අණුවක් තියෙනවානේ. මේ අණුවේ පරමාණු කීයක් තියෙනවද? පරමාණු සංඛ්‍යාව සහ මූලද්‍රව්‍ය සංඛ්‍යාව අපිට හඳුනා ගන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් මේ කාබන් ඩයොක්සයිඩ් අණුවක කාබන් කියලා මූලද්‍රව්‍යයක් තියෙනවා, ඔක්සිජන් කියලා මූලද්‍රව්‍යයක් තියෙනවා. ඒ වගේම මේ අණුක සූත්‍රයේදී අපි දක්වනවා මේ එක් මූලද්‍රව්‍ය කොච්චර ප්‍රමාණ වලින් මේ තුල අන්තර්ගත වෙනවද කියලා. ඒක තමයි මේ අපි දක්වන්නේ පරමාණු සංඛ්‍යාව විදිහට. දැන් මෙතනදී කාබන් වලට සංඛ්‍යාවක් දක්වලා නැහැ. එහෙනම් අපි සලකනවා කාබන් වල එක පරමාණුවක් අන්තර්ගත වෙනවා කියලා. ඒ වගේම ඔක්සිජන් වලට දෙකක් දාලා තියෙනවා. එහෙනම් පරමාණු කීයක් තියෙනවද ඔක්සිජන්? 2යි. බලන්න මේ ත්‍රිමාණ ව්‍යුහය ගත්තොත් එහෙනම් මේ ආකාරයට කාබන් පරමාණුවකට ඔක්සිජන් පරමාණු දෙකක් සම්බන්ධ වෙනවා. හරි. එහෙනම් දැන් අපි බලමු කාබන් ඩයොක්සයිඩ් වල සාපේක්ෂ අණුක ස්කන්ධය ගණනය කරන ආකාරය. දැන් අපි දන්නවා මේ අණුව තුල කාබන් එකක් සහ ඔක්සිජන් දෙකක් අන්තර්ගත වෙනවා කියලා. මේ ක්‍රමයේ ඔයාලා පුරුදු වුණොත් ඔයාලට ඉතා පහසු වෙනවා සුළු කිරීම. හරි. එතකොට අපිට මේක කාබන් සංඛ්‍යාව වරහණ ඇතුලේ දාලා ඔක්සිජන් සංඛ්‍යාව වෙනම වරහණක් ඇතුලේ දාලා මේ දෙක එකතු කිරීමක් කරන්න ඕනේ. වරහණ ඇතුලෙන් යොදාගන්නේ මේක වරහණ ඇතුලේ යොදාගන්නේ අපි ගණන් සුළු කිරීමේදී වරහණ ඉස්සෙල්ලා ඉවත් කරන්නේ. වරහණ ඉවත් කරන්න නම් ඇතුලේ තියෙන දේවල් සුළු කරලා ඉන්න ඕනේ. දැන් අපි කලින් හොයාගත්ත කාබන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය දන්නවා. එතකොට ඒ අගයන් අපි මෙතනට භාවිතා කරනවා. එහෙනම් කාබන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 12යි. ඒ වගේ කාබන් පරමාණු එකක් තියෙනවා. ඊගාවට ඔක්සිජන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 16යි. ඒ වගේ පරමාණු දෙකක් අන්තර්ගත වෙනවා. එහෙනම් සියලුම දේවල් සංඛ්‍යා වලින් තියෙන නිසා දැන් වරහණ ඉවත් කරන්න පුළුවන්. අපි එහෙම ඉවත් කරපුවාම අපිට ලැබෙනවා 12.32 කියලා. ඕක එකතු කරපුවාම අපිට අර 44 කියන අගයේ කාබන් ඩයොක්සයිඩ් වලට ලැබෙනවා. තවත් උදාහරණයක් බලමු අපි. මේ තියෙන ජල අණුව. ජල අණුවක අණුක සූත්‍රය අපි ලියන්නේ H2O කියලා. එහෙනම් මේකේ මූලද්‍රව්‍ය පරමාණු වර්ග දෙකක් අන්තර්ගත වෙනවා, හයිඩ්‍රජන් සහ ඔක්සිජන්. ඒ වගේම මේකේ තියෙන පරමාණු සංඛ්‍යාවක් දක්වලා තියෙනවා. හයිඩ්‍රජන් පරමාණු දෙකක් තියෙනවා, ඔක්සිජන් වලට සංඛ්‍යාව දක්වලා නැහැ. එහෙනම් කීයද තියෙන්නේ? එකක් තියෙනවා. හරි. දැන් අපි ඒක ওই විදිහට ලියාගෙන එහෙනම් අපිට ලියන්න පුළුවන් හයිඩ්‍රජන් ගුණ කිරීම 2
වරහන් කරලා ඒකට එකතු කරන්න ඕනේ වරහනක් ඇතුලේ ඔක්සිජන් ගුණ කිරීම 1 කියන අගය. එතකොට අපිට ලැබෙනවා හයිඩ්‍රජන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 1යි. ඔක්සිජන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 16යි. එහෙනම් එකේ ඒවා දෙකක් තියෙනවා කියන්නේ 2යි. 16 ඒවා එකක් තියෙනවා කියන්නේ 16යි. ওই දෙක එකතු කරපුවාම අපිට 18යි කියලා ලැබෙනවා. තවත් උදාහරණයක් බලමු. ලොකු අණුවක් වගේ පෙනුනට කුඩා අණුවක්. ග්ලූකෝස්. බලන්න. මූලද්‍රව්‍ය වර්ග කීයකින්ද නිර්මාණය වෙලා තියෙන්නේ? මූලද්‍රව්‍ය වර්ග 3කි. එහෙනම් අපිට දැන් ඕන්න භාවිතා කරන්න වෙනවා වරහන් 3ක්. හරි. කාබන් තියෙනවා, හයිඩ්‍රජන් තියෙනවා, ඔක්සිජන් තියෙනවා. ඊගාට මේ වගේ ප්‍රමාණ දීලා තියෙනවා. කාබන් කොච්චරද? කාබන් 6ක් තියෙනවා, හයිඩ්‍රජන් 12ක් තියෙනවා, ඔක්සිජන් 6ක් තියෙනවා. දැන් අපිට පුළුවන් ග්ලූකෝස් වල සාපේක්ෂ අණුක ස්කන්ධය ගණනය කරන්න. මේ ආකාරයට ලියා ගන්නවා C6යි ධන H12යි ධන O6යි. එතකොට ඒක අපි ප්‍රසාරණය කරලා ලියා ගන්නවා වරහන් ඇතුලේ කාබන් ගුණ කිරීම 6 ධන වරහන් ඇතුලේ හයිඩ්‍රජන් ගුණ කිරීම 12 ධන ඔක්සිජන් ගුණ කිරීම 6 කියලා. ඊට පස්සේ මේ වගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධ අන්තර්ගත කරලා සුළු කිරීම කරනවා. එතකොට අපිට ලැබෙනවා කාබන් වලින් ස්කන්ධය 72ක්. හයිඩ්‍රජන් වලින් 12ක්. ඔක්සිජන් වලින් 96ක්. ඔය ඔක්කොම එකතු වෙලා මේ ග්ලූකෝස් අණුව නිර්මාණය වෙන්නේ. එතකොට ඔක්කොම එකතු කරපුවාම 180ක් කියලා ලැබෙනවා. මේවට ඒකක තියනවද? නැහැ. සාපේක්ෂ පරමාණුක ස්කන්ධයටත් ඒකකයක් නොමැති නිසා සාපේක්ෂ අණුක ස්කන්ධයටත් ඒකකයක් හිටින්නේ නැහැ. තවත් උදාහරණයක් බලමු. මේ මොනවද තියෙන්නේ? H2SO4 එහෙම නැත්නම් සල්ෆියුරික් අම්ලය. පරමාණු වර්ග 3යි. පරමාණු සංඛ්‍යා දක්වලා තියෙනවා හයිඩ්‍රජන් 2යි, සල්ෆර් 1යි, ඔක්සිජන් 4යි කියලා. එහෙනම් අපිට මේකේ ප්‍රසාරණය කරලා ලියා ගන්න පුළුවන් H2 ධන S1 ධන O4 කියලා. ඊට පස්සේ වරහන් ඇතුලේ ඒක ලියා ගන්න පුළුවන් H ගුණ කිරීම 2 ධන S ගුණ කිරීම 1 ධන O ගුණ කිරීම 4 කියලා. දැන් මේ වගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධ භාවිතා කරලා සුළු කිරීම කරපුවාම මේ අණුවේ ස්කන්ධය සඳහා හයිඩ්‍රජන් විසින් දායකත්වය ලබා දෙනවා 2ක්. සල්ෆර් විසින් 32ක ස්කන්ධයක් ලබා දෙනවා. ඒ වගේම ඔක්සිජන් වලින් 64ක ස්කන්ධයක් ලබා දෙනවා. ඔය ඔක්කොම එකතු වුනහම H2SO4 එහෙම නැත්නම් සල්ෆියුරික් අණුවක ස්කන්ධය 98ක් විදියට නිර්මාණය වෙනවා. අණුක සූත්‍රයේ ඇසුරින් සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ගණනය කිරීම හරි ලේසි. ඔයාලා මේ වීඩියෝ එක ටිකකට නතර කරලා තියලා මේ උදාහරණ සුළු කරලා බලන්න. හරි. එතකොට ඔයාලට ලැබෙනවා මෙන්න මේ අගයන්. හයිඩ්‍රජන් වායුවට 2ක්. ඇමෝනියා වායුවට 17ක්. කැල්සියම් කාබනේට් වලට 100ක්. පොටෑසියම් සල්ෆේට් වලට 174ක්. මං හිතනවා ඔයාලා මේ ටික හදන්න ඇති කියලා නිවැරදිවම. හොඳයි. දැන් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ මොකක්ද තියෙන්නේ? ස්පටිකයක්. අයනික සංයෝග පරිසරය තුල පවතින්නේ අණු විදිහට නෙමෙයි. මේවා ධන හෝ ඍණ ලෙස ආරෝපණය වෙලා තියෙන නිසා විද්‍යුත් වශයෙන් ආකර්ෂණයක් දක්වන. එහෙම වුණාම මොකද්ද වෙන්නේ? මේවා එකින් එකට සම්බන්ධ වෙලා පිළිවෙලකට සකස් වෙලා අයන දැලිස් නිර්මාණය කරනවා. එහෙම වුණාම මේකේ අණුව කෝකද? අණුවක් අපිට හොයාගන්න බෑ. ඒක නිසා අපි මේකේ ස්පටිකේ නිර්මාණය වෙන සරලම කොටසක්. ඒ කියන්නේ සරලම අනුපාතය. අයන දැලිසෙහි පවතින සරලතම අනුපාතය එහි අණුක සූත්‍රයේ විදිහට යොදා ගන්නවා. අණුක සූත්‍රය කියන්නේත් නෑ අපි ඒකට. ඒකට හේතුව මේකේ අණුවක් නෙමෙයිනේ. විද්‍යුත් වශයෙන් බැඳීමක් නේ තියෙන්නේ. ඒක නිසා අපි මේකට කියනවා ආනුභවික සූත්‍රය කියලා. එතකොට අයනික සංයෝගවලට අණුක සූත්‍රයක් නැහැ. අණුක සූත්‍රයේ වෙනුවට භාවිතා කරන වචනේ තමයි ආනුභවික සූත්‍රය. ආනුභවික සූත්‍රය කියන එකෙන් අදහස් කරන්නේ මේකේ සරලම මේ දැලිස නිර්මාණය වෙන්න දායක වන පරමාණු අතර තියෙන සරලම අනුපාතය. හොඳයි. එතකොට
අණු නැති නිසා මේකට සාපේක්ෂ අණුක ස්කන්ධය කියලා දෙයක් කතා කරන්න බැරි වෙනවා. ඒ වෙනුවට කතා කරන්නේ සාපේක්ෂ සූත්‍ර ස්කන්ධය කියන වචනේ. ඒ කියන්නේ මේකේ සූත්‍රය කියලා ආනුභවික සූත්‍රයට තමයි අපි සාපේක්ෂ ස්කන්ධය ලබා දෙන්නේ. හරි. දැන් බලමු අවගඩ්‍රෝ නියතේ කියන්නේ මොකක්ද කියලා. මූලද්‍රව්‍යයක හෝ අණුවක සාපේක්ෂ පරමාණුක ස්කන්ධය එහෙම නැත්නම් සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් ස්කන්ධයක් තුල සමාන පරමාණු සංඛ්‍යාවක් එහෙම නැත්නම් අණු සංඛ්‍යාවක් අන්තර්ගත වෙනවා කියලා කියනවා. එතනදී කියනවා උදාහරණයක් විදියට ගත්තොත් එහෙම හයිඩ්‍රජන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 1යි. කාබන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 12යි. එහෙම වුණාම අපි මේ කාබන් ග්‍රෑම් 12ක් හෝ හයිඩ්‍රජන් ග්‍රෑම් 1ක් ගත්තොත් මේ දෙක තුල සමාන අණු සංඛ්‍යාවක් තියෙනවා කියන එක තමයි කියන්නේ. ඒ තියෙන අණු සංඛ්‍යාව නියත අගයක් කියලා කියන්නේ. එතකොට ඒක මෙන්න මෙච්චර ප්‍රමාණයක් කියලා කියනවා. ඕක දැන් අපිට කියවන්න අමාරු. ඒක නිසා අපි ඕක විද්‍යාත්මක ක්‍රමයෙන් සඳහන් කරනවා 6.02 වැඩි කිරීම 1023 වෙනි බලය කියලා. මේක මතක තියාගන්න එක හොඳයි ඔයාලට. මේක සමහර විට විභාගයේදී දෙන්න පුළුවන්, සමහර විට නොදෙන්න පුළුවන්. අපි බොහෝ වෙලාවට ඕක කටපාඩම් කරගෙන තියාගන්නවා ගණිත කර්ම සඳහා භාවිතා කරන්න. හරි. එතකොට මේ අවගඩ්‍රෝ නියතිය කියන එක ඉතාලි ජාතික අමිඩියෝ අවගඩ්‍රෝ කියන විද්‍යාඥයා විසින් තමයි මේ අවගඩ්‍රෝ නියතිය හඳුන්වා දෙන්නේ. ඒකින්ද උට ගෞරවයක් විදිහට මේ නියතය අවගඩ්‍රෝ නියතිය කියලා හඳුන්වනවා. උදාහරණයක් විදිහට හයිඩ්‍රජන් ග්‍රෑම් එකක් ගත්තොත් ඒක තුල හයිඩ්‍රජන් පරමාණු 6.02 වැඩි කිරීම 1023 වෙනි බලයක් ප්‍රමාණයක් තියෙනවා. අවගඩ්‍රෝ නියතියට සමාන ප්‍රමාණයක්. කාබන් වල තියෙනවා ග්‍රෑම් 12ක් ගත්තොත් ওই ප්‍රමාණය. මැග්නීසියම් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 24යි. එහෙනම් මැග්නීසියම් ග්‍රෑම් 24ක් ගත්තොත් අපිට හම්බ වෙනවා ඔච්චර ප්‍රමාණයක් පරමාණු. ක්ලෝරින් ග්‍රෑම් 35.5ක් ගත්තොත් ඒකේ ඔය කියන සංඛ්‍යාවට සමාන ප්‍රමාණයක් ලැබෙනවා. එහෙනම් කැල්සියම් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 40යි. ග්‍රෑම් 40ක් කැල්සියම් ගත්තොත් අපිට ඔය විදිහට ලැබෙනවා. අණු ගත්තත් ඔය සිද්ධාන්තයම තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ හයිඩ්‍රජන් වායු අණු අන්තර්ගත ග්‍රෑම් 2ක ප්‍රමාණයක් ගත්තොත් මේක තුල තියෙනවලු මෙච්චර ප්‍රමාණයක්. හේතුව හයිඩ්‍රජන් වායුවේ අණුක ස්කන්ධයේ ග්‍රෑම් 2. ක්ලෝරින් වායුවේ සාපේක්ෂ අණුක ස්කන්ධය 71යි. ඒකෙන් ග්‍රෑම් 71ක් ගත්තොත් මෙච්චර සංඛ්‍යාවක් ක්ලෝරින් වායු අණු අන්තර්ගත වෙනවා. කාබන් ඩයොක්සයිඩ් වල සාපේක්ෂ අණුක ස්කන්ධය 44ක් නිසා කාබන් ඩයොක්සයිඩ් ග්‍රෑම් 44ක් ගත්තොත් මේ ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා. එහෙනම් ඇමෝනියා වල ග්‍රෑම් 17ක් ගත්තොත්, සල්ෆියුරික් අම්ලයේ ග්‍රෑම් 98ක් ගත්තොත්, ග්ලූකෝස් ග්‍රෑම් 180ක් ගත්තොත් ඒ සෑම ප්‍රමාණයක් තුලම අවගඩ්‍රෝ නියතයට සමාන සංඛ්‍යාවක් ඒ අණු අන්තර්ගත වෙනවලු. හරි. දැන් බලමු මොකද මේ මවුලය කියන්නේ කියලා. කාබන් 612 සමස්ථානිකයේ හරියටම කිරාගත් ග්‍රෑම් 12ක් තුල අඩංගු වන පරමාණු සංඛ්‍යාවට සමාන යම් ද්‍රව්‍යයක තනුම් මේකකින් එම සංඛ්‍යාවක් ගත්තාම ඒ තුල අඩංගු පදාර්ථ ප්‍රමාණය එම ද්‍රව්‍යයට මවුලයක් කියලා කියනවා. මවුලයක් තුල අන්තර්ගත ඒකක සංඛ්‍යාව අවගඩ්‍රෝ නියතයට සමානයි. ඒ කියන්නේ කොච්චරද? 6.02 වැඩි කිරීම 1023 වෙනි බලයක් තියෙනවා. right. එතකොට මෞලික ස්කන්ධය කියන්නේ මොකද්ද? මෞලික ස්කන්ධය කියන්නේ ඕනෑම ද්‍රව්‍යයක මෞලික ස්කන්ධය කියලා අපි හඳුන්වනවා. මෞලික ස්කන්ධයට ඒකකයක් තියෙනවා. මෞලික ස්කන්ධයේ ඒකකය මවුලයට ග්‍රෑම් වලින් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මවුලයකට කිලෝග්‍රෑම් වලින් ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට සෝඩියම් ක්ලෝරයිඩ් වල සූත්‍ර ස්කන්ධය. සාපේක්ෂ අණුක ස්කන්ධය අපි උතනදී භාවිතා කරන්නේ නැත්තේ ඇයි? සෝඩියම් ක්ලෝරයිඩ් කියන්නේ අයනික සංයෝගයක්. ඒකින්ද ඒකට තියෙන සූත්‍ර ස්කන්ධයක්. එහෙනම්
සෝඩියම් ක්ලෝරයිඩ් වල සාපේක්ෂ සූත්‍ර ස්කන්ධය සමාන වෙනවා 58.5කට. එහෙනම් අපිට කියන්න පුළුවන් සෝඩියම් ක්ලෝරයිඩ් වල මෞලික ස්කන්ධය 58.5යි මවුලයකට ග්‍රෑම්. දැන් අපි උදාහරණ සඳහා ගැටලු දෙකක් විසඳමු. පළවෙනි එක. හයිඩ්‍රජන් වායුව කිලෝග්‍රෑම් 2ක් පූර්ණ දහනය සඳහා අවශ්‍ය වන ඔක්සිජන් වායු ස්කන්ධය සොයන්න කියලා තියෙනවා. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. අපි දන්නවා යම්කිසි ද්‍රව්‍යයක මවුල සංඛ්‍යාව කියන්නේ එම ද්‍රව්‍යයේ ස්කන්ධේ බෙදන්න ඕනේ ඊට අදාළ එම ද්‍රව්‍යයේ මවුලයක ස්කන්ධයෙන්. එතකොට අපිට ලැබෙන්නේ මවුල සංඛ්‍යාව. එහෙනම් දැන් අපිට මෙතනින් හයිඩ්‍රජන් වායු මවුල සංඛ්‍යාව හොයාගන්න ඕනේ කොච්චරක් තියෙනවද කියලා. අපිට දීලා තියෙනවා හයිඩ්‍රජන් වායුව කිලෝග්‍රෑම් 2ක් දීලා තියෙනවා කියලා. එහෙනම් එම ද්‍රව්‍යයේ ස්කන්ධය වෙනුවට හයිඩ්‍රජන් වල ස්කන්ධය අපිට භාවිතා කරන්න පුළුවන්. එතකොට හයිඩ්‍රජන් වල මෞලික ස්කන්ධය අපි ගණනය කිරීමකින් ලබා ගන්නවා හයිඩ්‍රජන් වායුව නිර්මාණය වෙන්න හයිඩ්‍රජන් පරමාණු 2ක් දායක වෙනවා. එහෙනම් හයිඩ්‍රජන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 1යි 1 ගුණි කිරීම 2 කියන්නේ 2යි. එහෙනම් හයිඩ්‍රජන් වල මෞලික ස්කන්ධය 2යි ග්‍රෑම් මවුලයට වෙනවා. ඒකක සමගම මේක ලියනවා. කිලෝග්‍රෑම් 2කින් තිබ්බහම අපිට ඕක සුළු කිරීමේ ගැටලු වෙනවා ඒකක අසමාන වීම නිසා. ඒකින්ද මම මෙතනදී කිලෝග්‍රෑම් 2 කියන එක ග්‍රෑම් වලට හරව ගන්නවා. එහෙනම් 2 වැඩි කිරීම 1000යි ග්‍රෑම්. එහෙනම් 2000යි ග්‍රෑම් බෙදීම 2යි ග්‍රෑම් මවුලයට කියන එක අපිට යොදා ගන්න පුළුවන්. ග්‍රෑම්ට ග්‍රෑම් කැපිලා යනවා. මවුලයට කියන එක අපිට ඉහළට ගෙනියන්න පුළුවන්. එතකොට අපිට ලැබෙනවා 1000යි මවුල කියලා. හේතුව මේකේ ඍණ දර්ශකයක් තියෙන්නේ හරය සිට ලවයේ දෙසට ගෙනියපුවාම ඍණ දර්ශකයේ ධන දර්ශකයක් වෙනවා. ධන එකක් බවට පත් වෙනවා. එහෙනම් අපිට ලැබෙනවා දැන් මේ දහනය කිරීම සඳහා තියෙන හයිඩ්‍රජන් මවුල සංඛ්‍යාව 1000ක් කියලා. ඉතින් මේ හයිඩ්‍රජන් මවුල සංඛ්‍යාව දහනය කිරීම සඳහා ඔක්සිජන් කොච්චරක් ඕනිද? එහෙනම් අපිට ලියා ගන්න වෙනවා මේකට අදාළ රසායනික සමීකරණය. ඒකෙදි අපිට ලැබෙනවා හයිඩ්‍රජන් සහ ඔක්සිජන් දහනය කරපුවාම ජලය ලැබෙනවා. තුලිත කරපු හැටියේ හයිඩ්‍රජන්ට ඔක්සිජන් අනුපාතය 2ට 1ක්. හරි. දැන් මෙතන තියෙනවා 1000ක් මවුල. මොනවද තියෙන්නේ? හයිඩ්‍රජන්. එහෙනම් හයිඩ්‍රජන් 1000ක් තියෙනවා නම් ඒ කියන්නේ ඔක්සිජන් එකෙන් භාගයයි අවශ්‍ය වෙන්නේ. ඇයි 2ට 1ක්නේ අවශ්‍ය වෙන්නේ. එහෙනම් ඔක්සිජන් අවශ්‍ය වෙන ප්‍රමාණය මවුල 500ක්. දැන් අපිට පුළුවන් මේ අගය යොදාගෙන ඔක්සිජන් ස්කන්ධය සොයන්න. මෙම සමීකරණයම භාවිතා කරලා අපිට ඒ අගය හොයන්න පුළුවන්. මේකෙදි ඔක්සිජන් වල ස්කන්ධය අපිට ලබා ගන්න ඕනේ. එහෙනම් මෞලික ස්කන්ධය කියන එක අපි එහා පැත්තට ගෙනියනවා. මවුල සංඛ්‍යාව දැන් අපි හොයාගෙන තිනවා 500යි කියලා. එහෙනම් අවශ්‍ය ඔක්සිජන් වායු ස්කන්ධය සමාන වෙනවා ඔක්සිජන් මවුල සංඛ්‍යාව ගුණ කිරීම ඔක්සිජන් වල මෞලික ස්කන්ධය. මෞලික ස්කන්ධය අපිට ගණනය කිරීම සඳහා සාපේක්ෂ පරමාණුක ස්කන්ධය දීලා තියෙන ඔක්සිජන් වල 16යි කියලා. ඔක්සිජන් වායු අණුවක් නිර්මාණය වෙන්න ඔක්සිජන් පරමාණු 2ක් දායක වෙනවා. එහෙනම් ඔක්සිජන් වල මෞලික ස්කන්ධය ග්‍රෑම් 32ක් මවුලයට වෙනවා. අපි ඒ ඒකක සමගම මෙතනට අගයන් යොමු කරපුවාම අපිට ලැබෙනවා මේ මවුලයට කියන එකකේ සහ මවුලයේ කියන එක කැපෙනවා. සුළු කිරීමෙන් අපිට ලැබෙනවා ග්‍රෑම් 16000ක් කියලා. ඒ කියන්නේ කිලෝග්‍රෑම් 16ක් අවශ්‍ය වෙනවා හයිඩ්‍රජන් වායුව කිලෝග්‍රෑම් 2ක් පූර්ණ දහනය සඳහා ලක් කිරීමට. හොඳයි අපි දෙවෙනි ගාන හදලා බලමු. මෙතන තියෙනවා යූරියා වල රසායනික සූත්‍රය CONH2 twice කියලා. එතකොට යූරියා ග්‍රෑම් 120ක් තුල අඩංගු නයිට්‍රජන් පරමාණු සංඛ්‍යාව අහන්නේ කොච්චරද කියලා. එතකොට මේකෙදි දීලා තියෙනවා අපිට හයිඩ්‍රජන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, සල්ෆර්, ක්ලෝරින් වගේ ගොඩක් දේවල් වල අගයන් දීලා තියෙනවා. අපිට අවශ්‍ය දේ විතරයි එතනදී අපි ලබා ගත යුතු
වන්නේ. අපි මේ සමීකරණයට අවශ්‍ය කරුණු ආදේශ කරනවා. මොකද්ද? යූරියා මවුල සංඛ්‍යාව ඉස්සෙල්ලා හොයා ගන්නවා ග්‍රෑම් 120ක් තුල තියෙන. එහෙනම් අපිට හොයන්න වෙනවා මොකද්ද? මෙතන යූරියා වල ස්කන්ධය බෙදන්න ඕනි යූරියා වල මෞලික ස්කන්ධය. යූරියා වල මෞලික ස්කන්ධය අපිට වෙනම ගණනය කරන්න වෙනවා පැත්තක. ඒක ගණනය කරපුවාම අපිට ලැබෙනවා කාබන් එකක්, ඔක්සිජන් එකක් තියෙනවා. නයිට්‍රජන් මේ වරහන පිටින් දෙකක් තියෙන හින්දා නයිට්‍රජන් දෙකක් අන්තර්ගත වෙනවා. හයිඩ්‍රජන් දෙකේ ඒවා දෙකක්. ඒ කියන්නේ 4. ඔක්කොම අපිට ලැබෙනවා ග්‍රෑම් 60ක් මවුලයකට කියලා. එහෙනම් ඒක මෙතනට දාගෙන සුළු කිරීම කරන්න පුළුවන්. සුළු කිරීම කරපුවාම අපිට ලැබෙනවා මවුල දෙකක් කියලා. දැන් අපිට ඕනේ පරමාණු සංඛ්‍යාව කොච්චරද කියලා. අපි දන්නවා මවුලයක තියෙන පරමාණු සංඛ්‍යාව කොච්චරද කියලා. මවුල එකක් කියන්නේ 6.0.2 වැඩි කිරීම 1023 වෙනි බලයක්නේ. එහෙනම් දැනට අපිට හම්බ වෙලා තියෙනවා යූරියා මවුල දෙකක් තියෙනවා කියලා මේ කොටස තුල. එක් මවුලයක දෙකක් තියෙනවා නම් එහෙනම් මවුල දෙකක අණු 4 බැගින් මවුල 4ක් තියෙනවා. හරි. එතකොට අපිට ලැබෙනවා මෙන්න මේ වගේ 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 6.0.2 ගුණ කිරීම 1023 වෙනි බලයක්. ඔක සුළු කරපුවාම අපිට ලැබෙනවා 2.4.8 වැඩි කිරීම 1024 වෙනි බලයක් කියලා. හොඳයි. මම හිතනවා ඔයාලට මේ පාඩම අවබෝධ වෙන්න ඇති කියලා. පාඩම හොඳයි නම් ලයික් එකක් දාලා ඔයාලගේ අදහස් ඉදිරිපත් කරන්න. තාමත් නාලිකාව subscribe කරලා නැත්නම් ඒකත් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. අපි රසායන විද්‍යාව යටතේ පරමාණුක ව්‍යුහය ගැන කතා කරන පළවෙනි කොටස මම කලින් කරලා තියෙනවා. මේක දෙවෙනි කොටස. ඉදිරියේදී අපි රසායනික බන්ධන ඇති වෙන ආකාරය ගැන කතා කරමු. එතෙක් මම ඔයාලගෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක්.